සුබ දවසක් වේවා කියලා පිළිගන්නවා SL99 විතින් ගෙන තවත් වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද ඔයාලගේ Adsense account එකේ address එක verify කරගන්නේ කියලා. ඉතින් මේ විදිහට address එක verify කරගන්න නම් ඕගොල්ලෝගේ YouTube channel එකේ subscribe 1000යි watch hour 4000යි complete කරලා Adsense වලට apply කරලා ඒ වගේම තමයි ඉතින් Adsense එකෙන් ආපු ලියුම මේ වෙලාවේ මගේ අතේ ලියුමත් ඔයාලට හම්බෙලා තියෙන්න ඕනේ. යාගෙන තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මුලින්ම කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට ඔයාලගේ Adsense account එකට log වෙන එක. මෙතන verify කියන බටන් එක එකපාරක් ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තවත් interface එකකට load වෙනවා. ඉතින් ඒකට යන වෙලාව ඔයාලගේ internet connection එකේ speed එකත් එක්ක තීරණය වෙනවා. ඉතින් මේ page එක load වුණාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ page එකකට එනවා. ඉතින් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ඔයාලට Google Adsense එකකින් ඒගොල්ලෝ ලියුමේ තියෙන code එක දාලා මෙතන verify කියන බටන් එක submit කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ code එක දෙනවා. code එක දීලා මෙන්න මේ විදිහට submit කරගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට verify කියන පියවර මෙතනින් enable කියලා වැටෙනවා. ඉතින් මේ පියවර කරලා ඉවරුනාට පස්සේ ඔයාලගේ Google Adsense account එකේ වැඩ ගොඩක් දුරට ඉවරයි. ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ මේ account එකට bank details දෙන එක. ඉතින් මම මෙන්න මේක මේ විදිහට refresh කරගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන උඩින් ඇවිල්ලා තිබ්බ error mark එක අයින් වෙලා දැන් ඔයගොල්ලන්ගේ address එක verify කියලා වැටෙනවා. ඉතින් ඔයගොල්ලන්ගේ Google Adsense account ගිණුමේ $100ක් සම්පූර්ණ වුණාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් ඊට පස්සේ මෙතනින් ඔයාලගේ bank account details මේකට දීලා ඔයගොල්ලන්ගේ payment ඔයගොල්ලන්ගේ අතට ගන්න පුළුවන් විදිහට හදා ගන්න එක. ඉතින් මම දන්න තරමින් HNB commercial bank ඒ වගේම BOC bank වලත් දැන් මේ විදිහට payment එක ඔයගොල්ලන්ගේ bank account එකට ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ගේ Google Adsense ගිණුමේ $100 complete වුණාට පස්සේ ඔයගොල්ලන්ට මෙතන payment info කියන තැනට ආවට පස්සේ බලුවන් ඔයාගේ bank details මෙන්න මෙතනින් දීලා ඔයගොල්ලන්ගේ Google Adsense account එක payment method එක verify කරගන්න. ඉතින් ඒ පියවරත් මම ඉක්මනින්ම වීඩියෝ එකකින් අරන් එනවා. ඉතින් ඔයගොල්ලෝ තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, ඒ වගේම like කරන්න, ඒ වගේම share කරන්න කියලාත් මතක් කරනවා. ඉතින් අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔබට සුබ දවසක්.